හලෝ යාළුවනේ, ඔයගොල්ලෝ මොකද කරන්නේ? අද අපි ගහන්න යන්නේ මේ ගේම් වලින් ඔයගොල්ලෝ කැමතියක් තියෙනවා නම් අදම මට කමෙන්ට් එකක් දාන්න. දැන් අපි හැබැයි ගහන්න යන්නේ අර ගේම් එකක්. ඔයගොල්ලන්ට පේනවා අතන තියෙන අර ක්‍රාෆ්ටර් X කියන ගේම් එක තමයි අද අපි ප්ලේ කරන්න හදන්නේ ගයිස්. ඔන්න එහෙනම් අපි ඒක ප්ලේ කරලා බලමු එහෙනම්. අපි ඩේටා ඔෆ් කරලා ගහමු. මොකද නැත්තම් අපිට ඇඩ්ස් වෙනවා වැඩි. හරි ගයිස්, එහෙනම් අපි යමු. දැන් ගේම් එක ලෝඩ් වෙන ගමන් තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා. ඔන්න යාළුවනේ ගේම් එකට ආවා. එහෙනම් අපි ප්ලේ බටන් වල ඔය මයි වර්ල්ඩ් කියන එකට ගිහිල්ලා ඒක පොඩ්ඩක් හදාගමු අපි වර්ල්ඩ් එක. හදන්න ඕනේ නෑ ගයිස්, මං ඒක අරලා තියෙන්නේ මං ක්‍රාෆ්ටර් දාගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට ඔන්න සර්විස් එක දාගන්න පුළුවන්, ඇඩ්වාන්ස් එක දාගන්නත් පුළුවන්. ඔන්න මං දාලා තියෙන්නේ ක්‍රාෆ්ටර් එක. ක්‍රාෆ්ටර් එකේ අපිට ඕනේ දෙයක් අපිට හොයාගන්න ඕනේ නෑ. සර්විස් එකේ වගේ ඇඩ්වාන්ස් එකේ අපිට තියෙන්නේ අපි සර්විස් එකේ කරපු හරි ක්‍රාෆ්ට් එකේ කරපු හරි දෙකේ එකක් අපිට ගන්න. ඔන්න යාළුවනේ අපි ආවා එහෙනම් ඉස්සරහට. අපි මේක හරියන්නේ අපි වෙනස් කරගමු. ෆොන්ට් එක වෙනස් කරගමු. අපිට ඔය ඕක කරන්න පුළුවන්. ඔහොම ඉන්න. ඕගොල්ලෝ මං කරන විදිහටම ගයිස් ඕක වෙනස් කරගන්න. ඕන විදිහකට අපිට ඕක ඉස්සරහට එන්න පුළුවන් පිටිපස්සට ගන්න පුළුවන්. ඒක ගන්න පුළුවන්. මොකද මේක මයින්ක්‍රාෆ්ට් නෙමෙයි. මයින්ක්‍රාෆ්ට් එකටම ලියලා හදපු එකක්. ඔන්න යාළුවනේ මං කරන විදිහටම ඔය ටික කරගන්න. මං ඔය දැන් වෙන එකකට ගිහිල්ලා තියෙන ඔය විදිහටම ඔය ටික හදාගන්න. ඔය ඕන් කරන බටන් ටිකත් ඔය විදිහටම ගයිස් කරගන්න. හරි යාළුවනේ, එහෙනම් අපි ගේම් එකට යන් යාළුවනේ. අපි ටච් එක පොඩ්ඩක් හදාගමු. ටච් කරන විදිය. ඔන්න ඔය විදිහට තමයි ගයිස් අපිට එන්නේ. අපි ඕක පොඩ්ඩක් වෙනස් කරගමු ගයිස්. ඒ කස්ටම් කියන එකකින් අපිට පුළුවන් ඒක වෙනස් කරගන්න ගන්න ගයිස්. අපි ඒක ඒ විදිහට තියාමු. අපිට ආයි ඕනේ වුණොත් එහෙම ඕක වෙනස් කරගමු. ඕක අපි හරි ගියේ නැති වුණොත් ගයිස් අපි ඕක වෙනස් කරගමු. හරි අපි දැන් ආයි ගේම් එකට යන් එහෙනම්. ගේම් එක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. අපිට එතන මට සෙට් වෙන්නේ නෑ වගේ. ඔය ගයිස් දැක්කනේ. අපි ඒක චුට්ටක් අරහෙට බලමු කිව්වෝ චුට්ටක් ගයිස් ගිහිල්ලා. ඕ මට ඒක එච්චර සෙට් වෙන්නේ නෑ. අර ඔය එක ඉස්සරහට යන්න තියෙන එක වම් අත පැත්තේ තියෙන එක පොඩ්ඩක් උඩට වැඩි. අපි ඒක හදාගමු. ආයි අපි කස්ටම් එකටම ගිහිල්ලා ඒක හදාගමු ගයිස්. ඒක පොඩ්ඩක් පල්ලෙහාට කරලා ඔය පැත්තේ තියෙන දේ පොඩ්ඩක් ලං කරා නම් එහෙමත් සෙට් නෑ. අපි තව ටිකක් ලං කරමු. ඔයාලට ආයි කියන්න ඕනේ මේ ගේම් එකේ නම තමයි Crafter X. හරි ගයිස් අපි පොඩ්ඩක් යන් කන්ද පැත්තට. අර පැත්තේ තනිකරම ගයිස් හිම තියෙන්නේ. මේ තියෙන්නේ ගයිස් මගේ ගෙදර. මං සර්විස් එකේ හදපු ගෙදර. ඒක තාම තියෙනවා ගයිස්. මං ඔයගොල්ලන්ට ඒක ඇතුළට වෙන දවසක ගිහිල්ලා පෙන්නන්නම්. ඔයගොල්ලෝ අර මං පෙන්නපු ගේම් වලින් ඔයගොල්ලන්ට ඕනේ නම් ගේම් එකක් ඕන නම් කමෙන්ට් එකක් දාන්න මොන ගේම් එකද ඕනේ කියලා. මා ගයිස් මම ඔයගොල්ලන්ට පෙන්නන්න හිටියේ මම හදපු කෝච්චි පාරක් තිබ්බා. ඒක නම් ගයිස් කොහෙද දන්නේ නෑ. අර හරිය එච්චර ස්ලෝ වෙලා වගේ තියෙන්නේ. ඒ හරිය තනිකරම මුහුද ගයිස්. ඒකයි ඒ හරිය ස්ලෝ වෙලා වගේ තියෙන්නේ. මම ඔයගොල්ලන්ට කලින් දාපු කෝච්චි පාර මට ඒක මං වෙන දවසක පෙන්නන්නම්.. අර මං කිව්වා වගේ ගේ ඇතුළට යනකොට මං ඔයගොල්ලන්ට ඒකත් පෙන්නන්නම්. අපි චුට්ටක් ස්පීඩ් දාලා යන්. ඔය දැක්කනේ ගයිස්, අපි වලාකුළු ආසන්නව ඉන්නේ කන්දක් එතන. තනිකරම හිම කන්දක් ගයිස්. ඕ අපි අර දැක්කනේ ගයිස් වලාකුළු වල ආසන්නව ඉන්නේ. අපි පොඩ්ඩක් හිම නැති පැත්තක් හොරගමු. ඔතනත් කන්දක්. අම්මෝ ගයිස් අපි තව ඩිංග පේනවා ගයිස්. ඔන්න ගයිස් අපිට හම්බුණා හිම නැති පැත්ත. හැබැයි මේ පැත්ත නිකන් කිසිම ගහක් නැති පැත්තක් වගේ ගයිස්. ඔව් නේ, කඳු වැඩි පැත්තක් නේ මේ පැත්ත. සෙට් නෑ වගේ. ඔහොම ඉන්නවා ගයිස්, පොඩි දෙයක් පෙන්නන් තියෙනවා. අපි අතන්ට යන්කෝ. පොඩ්ඩක් සද්දයක් ඇහෙනවා, ඒක කමක් නෑ. දැක්කනේ ගයිස් ඔය විදිහට අපිට ඒ කොට ඕන තැනකින් තියන්න පුළුවන්. දැන් මම ඔයාලට බඩු ටික පෙන්නන්නම් ඔයගොල්ලන්ට අපි ගාව තියෙන. මගේ ගාව තියෙන ගයිස් බඩුවක්, ඒක මට හොයාගන්න බෑ මොකද්ද කියලා. ඔයගොල්ලෝ ඒක දන්නවා නම් කමෙන්ට් එකක් දාන්නකෝ. මං එතන තිබ්බා ගයිස්. ඔන්න ඕක ගයිස් මොකද්ද කියලා දන්නවනම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. දැක්කනේ ගයිස් ඒකෙන් මොකද්ද දන්නේ නෑ ගයිස් කරන්නේ. කමෙන්ට් එකක් දාගෙන යන් ගයිස්. සද්ද වගයක් ඇහෙනවා ගණන් ගන්න එපා. අපි එහෙනම් දැන් නිදාගමු පොඩ්ඩක්. දැක්කනේ ගයිස් එහෙනම් මම යනවා. බයි. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අනිත් වීඩියෝ එක එනකම්. බයි ගයිස්.